අයිබෝන් වන්සේල දෙනාව ඉතාලියේ පිළිගන්නවා සුදර්ශනී සොයින් ඇකඩමිකේ YouTube channel එකට. ඉතින් අද මම ඔයාලට ගෙනාවේ මූලික අත සමග කොහොමද නිවරදිව බ්ලවුස් එකක් මසාගන්නේ කියලා. ඉතින් මම ඔයාලට කලින් වීඩියෝ එකෙන් ඉදිරිපත් කළා අත් නැති බ්ලවුස් එක කොහොමද කපාගන්නේ කියලා. ඉතින් එම බ්ලොක් එක හදාගන්න ආකාරය විදිහමයි. ඉතින් මේක වෙනසකට තියෙන්නේ අත සම්බන්ධ කරන එක විතරයි. නමුත් අපි සංකීර්ණ මොස්තර වලට යාමට අපි මේ බ්ලොක් එක නිවැරදිව ඉගෙන ගත යුතුයි. ඒ වගේම ඇඟෙන් කොහොමද මේ මැෂින්ස් ටික ගන්නෙ? ඒ ටිකත් අපි අනිවාර්යයෙන්ම හොඳින් අධ්‍යයනය කළ යුතුයි. ඒ නිසා මම අදත් ඔයාලට මේ මැෂින්ස් ටික ගන්න විදිය කියලා දෙනවා. ඉතින් බලමු කොහොමද මේ මැෂින්ස් ගන්න කියලා. මුලින්ම අපි පපුව වටේ මැෂින්ට් එක ගන්න ඔය විදියට පිටිපස්සේ ටේප් එක ඔය විදියට තියන්න ඕන. මේ වගේ ඇඟිල්ල වගේ සීමාවක අපි වාසියක් ඇතුළට තියලා පපුව වටේ මැෂින්ට් එක ගන්නවා. ඊළඟට මට තියෙන්නේ ඉන වටේ ගන්නදී මගේ වැලි පිට නැවෙන තැන මෙතනට මම ටේප් එක ඔය විදියට යවලා ඉන වටේ මැෂින්ට් එක ගන්නවා. මට ඇවිල්ලා තියෙනවා ඔය ගාට 36ක්. ඊළඟට උකුල වටය. මෙතන මම ගත්තේ upper hip එක. ඒ කියන්නේ මගේ hip එකට ඉහළින්. ඒ කියන්නේ මගේ බ්ලවුස් එක තියෙන්න ඕන තැන. ඉතින් මම මේ ගාන්ට ගන්න බ්ලවුස් එක ඒ වටේ මම මේ විදිහට මනිනවා. ඊළඟට තියෙන උරහිස. උරහිස මෙෂර්මන්ට් එක ඔය විදිහට ටේප් එක යවලා උරහිස මෙෂර්මන්ට් එක ගන්නවා. මට පහ මාරක් 15 මාරක් ඇවිල්ලා තියෙනවා. උරහිස සිට පපුවට හයි පොයින්ට් හෝල්ඩර් එක ගිහලා පපුවට මෙෂර්මන්ට් එක උරහිස සිට ඉන දක්වා උස උරහිස සිට බ්ලවුස් එක තියෙන උස එතනට අපි උස ගන්නවා. ඊට පස්සේ අපිට තියෙන කිහිලි කටවටය ඇඟිල්ලක සීමාවක් ඇතුළට තියලා පියෝ විදියට කිහිලි කටවටය ගන්නවා. කරවටය මෙෂර්මන්ට් එක ඔය විදිහට ගන්නවා. ඒ වගේම ඊළඟට මට තියෙනවා කර ගැඹුර මේ බ්ලවුස් එකේ කොයිතරම් දුරටද මම ගැඹුරු කරන්න ඕන ඔන්න ඔය මට්ටමට මෙෂර් කර ගන්නවා. ඊළඟට මට තියෙනවා ඩාට් අතර පරතරය මේ බස් පොයින්ට් එකේ ඉඳන් ඊළඟ පොයින්ට් එකට තියෙන දුර ඔය විදිහට අතහමාර කියලා ගන්නවා. ඉලමල මට තියෙන්නේ අත උස ගන්න මගේ මේ අත නැමෙන තැන ඉඳලා මෙතන මුදුන ඉඳලා අතේ උස මම ගන්නවා අඟල් 6ක් කියලා. ඒ වගේම අඟල් 6 තියෙන තැන වටේට අත වටේ මෙෂර්මන්ට් එක ගන්න. ඔන්න ඔය මෙෂර්මන්ට් ටික විතරයි අපිට ගන්න අවශ්‍ය වෙන්නේ. හොඳයි. ඔයාලට පේනවා මේ ස්කෙච් එක දිහා අද මම කරන මේ බ්ලවුස් පැටර්න් එක තියෙනවා. මේකේ ෆ්‍රන්ට් එක තමයි මේ පෙන්නේ. ෆ්‍රන්ට් එකේ ඩාට්ස් දෙකක් තියෙනවා. ඒ වගේම ස්ලීව් එක තියෙනවා. ස්ලීව් එක මුතුලින් කුඩා රැලි කීපයක්වත් මම දාලා තියෙනවා. ඒ වගේම මේ බෑක් එකේ පිටුපස ඩාට්ස් දෙකක් තියෙනවා. බෑක් ඕපන් එකක් තියෙනවා. ඒ වගේම ස්ලීව් එක තියෙනවා. ස්ලීව් එක දිහා දැක්කම ඔයාලට පේනවා මෙතන මේ ඉදිරිපසින් පේන විදිය හරියට මැද ඕපන් එක තියෙනවා. ඒ වගේම මුදුනේ රැලි කීපයක් තියෙනවා. ඉතින් මේ මම ගත්ත මෙෂර්මන්ට්ස් තමයි මේ ඔයාලට තියෙන්නේ. පපෝ වටේ 42 බෙදනවා 4ෙන්, ඉන වටේ 36යි 4ෙන් බෙදනවා, උකුල වටේ 43යි බෙදනවා 4ෙන්. මේ 4ෙන් බෙදෙන හැම මෙෂර්මන්ට් එකක්ම අපි අරන් තියෙන්නේ රවුමට, ඒ කියන්නේ සර්කම්ෆරන්ස් මෙෂර්මන්ට් එකක්. ඒ වගේම උරහිස 15 මාර බෙදනවා 2ෙන්. ඊට පස්සේ උරහිසට පපුවට උස, උරහිසට ඉනට උස, උරහිසට බ්ලවුස් උස 25යි. ඒ උස අතර අපි ගන්න මෙෂර්මන්ට්ස්. ඒ වගේම කිහිලි කටවටය 17 බෙදීම 2, කරවටය 15, කර ගැඹුර 15 බෙදනවා 4ෙන්. එතකොට 3යි 4ෙන් 3ක් ඇවිල්ලා තියෙනවා. කර පළල මම ගන්නවා 15 බෙදනවා 4ෙන්. ඒකින් අඩු කරනවා අඟල් භාගයක් 3යි කාලයි. ඒ වගේම ඩාට් අතර පරතරය 7.5 බෙදනවා 2ෙන්. අත දිග අරන් තිනවා අඟල් 6ක් දිගට. අත මහත අඟල් 6ක් දිගට ගත තැන උස වටේ අපි මෙෂර් කරා 13යි.
एक बेदना देखें हया मारे उन्होंने मेजरमेंट्स टिकारे ना अभी दम बाल में कोम मतलब मैं ब्लॉक का हदा नहीं किया ना मामा मैं कोटुआ हदा आगे ना तीन ना ब्लॉक का हदन है वो याला दाना मैं कोटुआ हदा ना कोटुए पालला कोन है कोटुआ टा दिगा कोने मामा कोटुए पालला आगे ना तीन ने मैं पापु आटे हतरे इन बेदले ना दहाया मारे किए ना गान पतामाए कोटुए पालला आगे ना तीन ने दहाया मारे टे दहाया मारे टे पालला रगता ये वगे मैं कोटुए दिगा है टिया टा मामा गाता उरा हिस्से से टा ब्लाउज से क्लोजर बिसी पहाक किया ना उरा टा उरा हिस्से रेखा वा मेतन ना अपने मैं उरा हिस्से रेखा वे इंदला वो विधि है टा बिसी पहाक मामा मिश्र कर गाता इतने आपे बाले मोलिम आपे उड़ा कोटा स्टिक था मैं आंधी ने उरा हिस्से मोलिम उरा हिस्से लापुनो कर गाना उरा हिस्से तेना पाला मारा बेदी में देख कर हताई हतरें तोड़नाई हताई हतरें तोड़ना टो ये विधि है टा आपे लापुनो कर गाना मैं उरा हिस्से रेखा आवे ये लगा मामा लापुनो कर गाना मैं के किहिली काटर वटे बेदीम देख किए ना मेशरमेंट देख दाहत बेदीम देख अटा मार मित्रन मुदुने इंदला पहलट उरहिस रेखा में ना पहलट अटा मार लंगे आम होले कांदी ना कोटुआ अभी इंदला इबराए इलाकड़ मटती है ने करांदी ना शॉल्डर स्लॉप पेगर मैंने शोल्डर लाइन के दम पहलट अंगल एक मारा मम लकुन करना शोल्डर स्लॉप अंगल एक मारा पहलट शोल्डर स्लॉप इलाक मट तीन कर पलल मम कर पलल मिशमेल तीनवा पहल बेदीम हतर एक अड़करण अभी अंगल भाग्य तुनाई काला प्रमाण अगर तू ना हमारा खरगेंबुरा गाना मैं के ओया तो मम्मी तो ना खरगेंबुरा हाथलती ना मा तू ना हाथरें तू ना किया ला अपने मैं गाना टा गाना पुलवां नेतं अभी मैं मैं के लाखों खरगा तो प्रमाण दे तू ना हमारा कटे खरगेंबुरा गाना पुलवां बैठिए गेंबुरा नहें वाला टा क्या मति ना हाथर कटे गाना पुलवां इन्हें तो आप लोग तीन ने खारे पाले ला दें खारे पाले ला मम मित्र ने खारे ऐंदो दिन मेक मगे बेल्ला गावी में तमाय मेक खारे आने नमूत मेक ही स्केच के पैनल तीन ने दी है तो खारे टिका पाले ला टे तमाय आप ऐंदो ला तीन इसा मम मेक शॉर्ट स्लॉप टे कला कुनो कर गातो ते नहीं दला मेक आते थे अंगल तू ना कला कुनो कर गाना शॉर्ट एक विधि है इलाकटे मितन मितने ही ना मैं तूना क्लापुनो कर रखा तो तैना टे अपे मैं मैं कार ऐंदे करना हाँ इलाकटे मटे ये ने आम हॉल लेके ऐंदे करना मैं का पीटू पासा पालू है उन्दरे मटे के दिया गाने बालामु अपे बेरे पासा पालू को हम दांदी निकिए ला ए वागे मटे वाले टे क्या ना आम हॉल लेके हैडे उन्नोया वागे हैडे अंदी नौन इतकोट मम मेके अटमार लकन करटे दाहताई बेदी मेक अटमार शोल्डर स्लोपे लकन करपूदल अटमार टेप अरगे उतना मम टेप नवल गाँव मम कूड़ा मार्क्स की दागा मत इतकोट मेके पास और विधियाट आम कैंता इलाकर मट तीन मेके उरहिस पपु रेखा उरहिस इन रेखाव लकन पेगा मुड़म मम उरहिस पपुट तीन ओस उरहिस पपुट ओस इकोल मारा उरहिस इनट पालवा मारा
ඊළඟට මම 15 මාරට ලයින් එක ඇඳ ගන්නවා අපේ වේස්ට් එකේ තියෙන ඕන කොතනටද ඒ ලයින් එක ඇඳ ගන්නවා ඊළඟට අපි මේකේ ඩාට් එක කොහොමද අඳින්නේ කියලා බලමු ඩාට් අතර පළතුරු වලට ඇවිල්ලා තියෙනවනේ අපි බලමු මෙතන 7 මාර බෙදලා 2 3 4 3 මෙන්න මේ බස් ලයින් එකේ මේ කොනේ ඉඳන් 3 4 3ක් ඔය විදිහට අපි ලකුණු කරගන්නවා ඒ වගේම ඉන රේඛාවෙත් 3 4 3වම ලකුණු කරගන්නවා ඔයාලට එතකොට මේ විදිහට මෙනවා ඒ වගේම ඔයාලා දන්නවා දැන් ඉනෙන් පහලටත් අපිට ආට් එක දික් කරන්න ඕන ඒ නිසා අපි මෙන්න මේ රේඛාව පහලට දික් කරගන්නවා ඒක අපි ඉනේ ඉඳලා ලකුණු කරනවා අඟල් 6 ලකුණු අපි මෙතන ඩාට් එක ඇඳගමු වේස්ට් එක අපි ඩාට් එක ඇඳ ගන්නවා අඟලක පළලට අඟල පළල අඳිනකොට මේ ඉරෙන් මෙහා පැත්තේ අඟල් භාගය ඉරෙන් මෙහා පැත්තේ අඟල් භාගය එතකොට සම්පූර්ණ අඟලයි ඊළඟට මට තියෙන්නේ මේකේ වේස්ට් එක ලකුණු කරගන්න ඉන වටය තියෙනවා 36 බෙදීම 4 9ක් ඇවිල්ලා තියෙනවා ඉතින් මම ඔයාලට කලින් කියලා දීලා තියෙනවා 9 ලකුණු කරනකොට අපි මේ ඩාට් එකේ අඟලත් එකතු කරගන්නවා ඒකට එතකොට 9ට එකක් එකතු කරාම 10යි 10ට තමයි අපි වේස්ට් එක ලකුණු කරගන්නේ ඔන්න ඔය විදිහට ඉතින් අපි මේ ඩාට් එක අඳිමු පිටිපස පළුව නිසා මම ඔයාලට කියලා දීලා තිනවා කලින් බස් ලයින් එකට මම අපි ඩාට් එක අඳින්නේ නැහැ බස් එකේ ඉඳන් අඟලක් ඉහළට ඔසවල තමයි අපි ඩාට් එක අඳින්නේ බස් එකේ ඉඳන් අඟලක් ඉහළට පස්සේ අපි හරියටම මෙතනට 9 එනවා ඊළඟට මට තියෙන්නේ මේකේ සයිඩ් සීම් එක ඇඳ ගන්න මම මෙතන කිහිලි කඩයට ඉඳලා ඉනට මේ විදිහට ඇඩ කරලා ඇඳ ගන්නවා ඊළඟට අපි බලමු මේකේ කොහොමද උකුල වටේ ලකුණු කරගන්න කියලා උකුල වටේ ඇවිල්ලා තියෙනවා 43 බෙදීම 4 10යි 4 3 මම මෙතන ඉඳලා මේ පැත්තට 10 4 3ක් ලකුණු කරනවා ඊළඟට මේකත් මම හැඩ කරලා ඔය විදිහට පහලට ගන්නවා පැහැදිලි ඊළඟට අපි මේ සයිඩ් එකේ පොඩ්ඩක් ඉහළට ඔසවන්න ඕන මෙතනින් අඟල් 2ක් ලකුණු කරලා මම මේ පහලට අපේ උකුල රේඛාවට මේක ඇඩ කරලා අඳිනවා. මොන විදිහට? එතකොට මගේ බ්ලොක් එකේ මේ කොටස ඉවත් වෙලා යනවා. ඔන්න දැන් පිටිපස පළුව තව අපිට පොඩි කොටසක් ඉතුරු වෙලා තියෙනවා. පිටිපස්සේ පොඩි ඕපන් එකක් තියෙනවා. තුනක ඕපන් එකක් අපි සටහන් කරගන්නවා ඒ විදිහට ලකුණු කරගන්න. ඉතින් දැන් ඊළඟට අපිට අඳින්න තියෙන්නේ ඉදිරි පස පළුව. බලමු මේකෙත් මම ඔයාලට පේනවා මම මේ කොටුව ඇඳගෙන තියෙන්නේ උර හිස ඉඳන් බ්ලවුස් එක උස 25 දුරට උර හිස මුදු රේඛාවේ ඉඳන් බ්ලවුස් එකේ උස 25. ඒ වගේම මේ කොටුවේ පළල අරන් තියෙනවා කපු අටය බෙදීම 4 කියන එක 10 මාරකට. පැහැදිලි 10 මාරකට මේකේ කොටුවේ පළල අරගෙන තියෙනවා. ඉතින් අපි මේකෙත් බලමු කොහොමද උර හිස ලකුණු කරගන්නේ ආම් හොල් එක ඇඳගන්නේ ඒක බලමු. ඊළඟට මුලින්ම මම මෙන්න මේකේ උර හිස 15 මාර බෙදීම 2 7යි 4 3 මෙන්න මේ මෙතන මුදුනේ ඉඳලා අපි
ලකුණු කරගන්න. ඒ වගේම කිහිලි කඩවටය දෙදීම දෙක කියන අටහමාර මෙන්න මේ ෂෝල්ඩර් ලයින් එකේ ඉඳන් අටහමාරක් පහලට ලකුණු කරනවා. इतना आम मोलडे कांदेना मेतन शोलडर स्लोप शोलडर लाइन के पहालट लकड़ करवा प्रमाण मेतन लकन कर मम्मी कर एंधगा तेल मेके अब आम हॉल एंधगा बलम इधर पास आम हॉल एंधगा मेतन शोलडर्स लकन कर आम हॉल के अट की अट वटे अट तीन लाइन अभी हर एक हत अकेनवा इतना हर मेद मम टेपर मेनमे मेद इंदा अंगल भागे ब्लॉकुण करकुण करेखावा इलाट मम्मी के अभी आम हॉल कांदवाट दाहत बेदी मध्य अटहमार अटहमार टेप अटहमार अभी मेन मेला दिखे ये मम्मी बेडी को मुखदराने की दावे मम्मी की इद्री डाटा दिन मुखदराने की दिना इधवागे मेतन अभी पापू लाइन एंतना बस लाइन बस टेकना उड़ीस सीट पपूट मारे उड़ीस सीट इन पालवा मारा इको मारट अभी बस लाइन लकड़ा मम्मी बस अतः मार विधि मध्य तुणाई हतरे तुणाई हतरे कोई विधि अट लाकुण इन नाम पहाल टापी अगल हया लाकुण करना डाट दिखना मेरे का अगल हया मेके लाकुण कर अंगल लकन कर भाग्यवागे मोल दी बस लाइन निकट डाटे अंदगा बस लाइन के अंगल पहालट दमाइ लकन कर
ඊළඟට මම බේස් එක ලකුණු කර ගන්නවා ඉන වටේ 36 බෙදීම 4 අඟල් 9ක් ඇවිල්ලා තියෙනවා අඟල් 9ක් වෙන්න ඕනේ මේ ඩාට් එක හැර දුර නමුත් ඩාට් එකත් එක්ක නිසා මම 10ක් ගන්නවා ඊළඟට මම මෙන්න මෙතන ඉඳන් මෙතනට ඔය විදිහට කෙලින් රේඛාවක් ඇඳ ගන්නවා ඊළඟට මට තියෙන මේකේ සයිඩ් ඩාට් එක හඳින්න සයිඩ් ඩාට් එකත් මම අඟලකට ඇඳ ගන්නවා මෙතන බස් ලයින් එකේ මේ බස් නිපල් පොයින්ට් එකේ ඉඳන් අඟල් එකහමාරක් එහාට ඇඩ් කරලා අඟල් එකහමාරක් එහාට කරලා මෙතනින් අඟලක් ලකුණු කරලා අඟල් භාගයේ භාගයේ ඉරේ දෙපැත්තට ලකුණු කරලා අඟලක් සම්පූර්ණ වෙන්න මේ විදියට අපි ඩාට් එක ඇඳ ගන්නවා ඊළඟට මෙන්න මේ ඩාට් එකේ උඩ රේඛාවට මෙතන අපි ආම් හෝල් එක අවසන් වුණ තැන ඔය විදිහට කෙලින් ඇඳ ගන්නවා එතකොට මෙන්න මේ කොටස මගේ බ්ලොක් එකකින් කැපිලා ඉවත් වෙනවා ඒ කොටස මම තියන්නේ නැහැ කිව්වේ ඔයාලට මෙතන අපිට කිහිලි කටින් ලූස්ක් හිටින නිසා මෙන්න මේ ලූස් එක නැති කරන්න තමයි මම මේ ඩාට් එකේ ෆ්‍රන්ට් එකේ මේ දෙක කරන්නේ ඒ වගේම මෙන්න මේ කොටස් ටික වගේ බ්ලොක් එකකින් අපලා ඉවත් වෙනවා එතකොට මම මේ ඉදිරිපස උඩ ටික ඇඳලා ඉවරයි දැන් මට යට ඉතුරු වෙලා තියෙන හිප් එක ඇඳ ගන්න ඒ උඩ වටේ තියෙන මෙෂර්මන්ට් එක අපි අරන් දින 43 බෙදීම 4 10 4 3 මෙන්න මේ රේඛාව දිගේ ලකුණු කරනවා තාවා ඊටසෙ මම මේක හැඩ කරලා මේ විදිහට තාලෙට ඇඳගෙන යනවා ඊළඟට මම මේ පිටිපස පළුවේ වලට මතකයි මේ විදිහට මම හැඩයක් දුන්නා අඟල් දෙකක් ඉහළට උසවලා ඒ ප්‍රමාණයම මම මෙතනින් ලකුණු කරනවා ලකුණු කරලා ඉදිරිපසත් මම ওই විදිහට පහළට හැඩ කරලා අඳිනවා विशेषम कारण सैड सैड मित्र डाटिकीटिपे सैड सीमे डाटिक मगे पिटिपस सैड सीमिक दिगी मम अदरीपस सामान डाटिक प्रमाण मम को एक पिटिपस पलवे अड़ करना इदिपस पलवे मे डाटिके प्रमाण एक करना मेन मे एक अपट पुलवा इदिपस पलव नोय विधि इहलट अगल उड़ट वसवल मेन मे विधि अलूल रेखा पुलवा न्यूवा मगे अपने ब्लौस वीडियो मेतन अगल पहाट करला अगल पहाट लखन करना අලුත් ආම් හෝල් ලයින් එක ඇඳගන්න කියලා. ඔන්න ඔය ක්‍රම ඕන එකක් ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. ඒ නිසා ඒ කියන්නේ මේ පිටිපස්සෙන් කැමති නම් කරන්න මේක නැත්නම් ඉස්සරහින් කරන්නත් පුළුවන්. ඉතින් ඔයාලට මේක මමත් කරන විදිහ මේක නිසා මම කියන ඔයාලට ඒක සුදුසුයි කියලා. එතකොට මගේ බ්ලොග් එකෙන් මෙන්න මේ කොටසත් කපලා අයින් වෙනවා. දැන් මම හිතන්නේ ඔයාලට ඒක හොඳට පැහැදිලි. සරහ සහ පිටපස බ්ලොක් එක හදන විදිහ ඊළඟට අපි බලමු අත හදන්න මෙන්න මේ අපි අත අඳින්න පටන් ගන්නකොට ඉදිරිපස පිටපස හැදුව වගේම අතේ කොටුවක් ඇඳ ගන්න අවශ්‍යයි බ්ලොක් එකට අදාළ විදිහට ඒ මේ අතේ දිග ඒ කියන්නේ අතේ දිග අපි ගන්නවා මේ කොටුවේ දිග හැටියට ඒ කියන්නේ අත දිග අඟල් 6 මේ විදිහට අපි ලකුණු කර ගන්නවා ोट पलल अवश्य वेनवा मे पलल वाला मेहम पोते मगे तंदर वाल मगे मे प्रधान नोट्स पोता करगन लियागन तीखी मम्मीतनावा
इतनी मैंने मेक अभी अत पल की मेजरमेंट तीन एक केहली काट वाटे अभी आम हॉल के अड्डर अंगल देखा इक आम हॉल दाहताई दाहते देखा अड्डर हम अपटे ना पहलवाई अने गान बेदनवा देखे पहलव बेदनवा देखे हता मार मैंने भी हता मार अभी अत पल सटांगरगा इन अवश्य मेके अत कीहली काट वाटे एंडगा मेके मेन मेतने मे कीहली काट वाटे लाइन को अवसर होयागण मेन मेक होयागण अब मेन मे क्रउन हाइट मेजरमेंट हदागण अवश्य इतकोड़ आप एक कीहली काट वाटे बेदीम हतर आम हॉल दाहत बेदन हतरे उत्तर टांगल भाग्य करणवा दाहत हतरे बेदुहाम हतराई काल टापी एकणवा अंगल भाग्य हतराई हतरे तूनाय हतराई तुम काल तमें आप क्राउन हाइटेक आप क्राउन हाइटेक मेन मे अत मुदुन रेखा पहलट लकन करणवा बस अभी मेतने मेतनटे याद पास मेन मेरे कावधि अभी प्रधान कोटा सतर कट बेदा वेंकर पुल मेक एसमी वेंकर मेन मेवी टेप बेदला मेदला कोटा सतर कट वेंकर पुलवा इनकमेंट मैंने मेतन पलवे लाख नुकर लक्ष्य अभी इहलट अंगाल भाग्या लाख नुकर ये तुंगे लाख नुकर लक्ष्य पहालट इकने अतल पेट अंगाल भाग्या लाख नुकर मे मेद लक्ष्य हर हाँ विधि हट अभी उन्न विधि हट अत इलाट अभी अत महत्व लग्न करना अत पल की तीन दहा बेदी मध्य हया मार मैं मे हया मार अभी मैं मेतन इतना लग्न करना मेरे का दिखे इतकोट मम अत मगे अंदर इवराई इतकोट मैं मे कोट मगे ब्लॉक इवे मट आट तव मैं मे स्कैचे पेनवा अत मुदन रलीपे तीनवा मैं मे रली अब मे अत मेकट गुडा को कपी इलाट इकत बल कोम दरगा मे वे गुडा को कपी कप मैं मे मुद्दे वीट अलवगा अत मुदुने अंगल भाग्या कीहलट लकुनु करला मेन मे विधिट मे अतम संबंध करना इतकोट मेतन मम्मी लोक प्रमाण कुसवल नह अंगल भाग्या मेक बोरीचियावे मत मेतन अवश्य मुदुन रड़की दागा तम मम्म कुटा प्रमाण पीतलट धर्म इतकोट अपने मे चुट वितरा रड़क राे इलाट अभी अत हदागनी दी मे सीएल कोटस्ती अभी कपागा मैंने मे वे कपागत कोटसे मे अतट अभी दवा अभी ग्रेन लाइन का अंदे अत उन्नो अतट तम अभी अंदे इक अभी सेल वेट सामांतर मेक अत अंदो अत मे विधिट तीन है मेहिम तीन है अत सेलवेजन अब प्रति बलवाटी अट सर मेर तीन मेरी दीटे आंकड़ा इतकोट तम अत के कैपे इतनी ये मत मे अते अंदोन मेतन मम नेमट तीन है वाले मम स्कैचे पेन तीन मेतन रेडीनवा ये मेतन ओपन का तीन
එකන අතේ ඕපන් එක ගන්න අපි මෙතන. ඉතින් මේ ඕපන් එක හදන්න මට මේ පැත්තේ අඟල් භාගයක මෙහම වාසිය තියලා අත මෙතනින් මෙන් කරන්න ඕන. නැම්මට තියන්න බෑ. ඔයාලට මේක මේ બ્લોක් එක හදා ගන්න ඕන නම් ඒ කියන්නේ ඕපන් එකක් නැතුව ඔයාලා මෙන්න මේක නැම්මටම තියන්න. රෙද්ද නමලා ඒ නැම්ම ධාර දිගේම මේ අත දෙවහම ඔයාලට ඕපන් එකක් නැති අතක් විදිහට ගන්න පුළුවන්. ඉතින් මේක මේ ස්ටයිල් එකට අනුව මම ඕපන් එකක් දාන නිසා මේ පැත්තේ අඟල් භාගයක මෙහම වාසිය තියෙනවා. ඉතින් ඔයාලට දැන් මම මේ කපාගත්තු කොටස් ටික පෙන්නන්නම්. ඒ වගේම ඔයාලා හොඳින් මතක තියාගන්න මේ બ્લોක් එකේ කිසිම තැනක මෙහොම් වාසි නැහැ. කිසිම තැනක මෙහොම් වාසි නැහැ. අපි රෙද්දට තියලා තමයි අපි පස්සේ තමයි මේ හැම තැන් වලටම මෙහොම් වාසි තියන්නේ. මේක ඉතාමත්ම සාර්ථකයි. ඒ කියන්නේ කිසිම විදියකින්වත් වැරදෙන්නේ නැහැ මේ ක්‍රමයට ඔයාලා පුරුදු වුණොත්. මොකද අපි දන්නවා දැන් මේවෙන් ලොකු පැටර්න් කරන්න තියෙනවා. ඒ වගේ පැටර්න් කරනකොට අපිට මේ අපි හිතමු මෙතන යෝක් එකක් දාද්දි අපි එක කපන්න ඕන. එතකොට ඒ කැපුවාම ඒ කොටස් දෙක අතරටම මෙහම් වාසියක් එන්න ඕන. නමුත් මම මේකට මෙහම් වාසිය ඇඩ් කරගෙන මේක બ્લોක් එක හැදුවොත් අපිට ලොකු ගැටලු මතුවෙනවා. ඒ නිසා ඔයාලා මේ පැටර්න් කරන්න කලින් මේ બ્લોක් එක හදා ගන්න ඕන. ඔනෝය ක්‍රමයට මේ විදිහට ඔයාලා පොඩුදු වෙන්න මේක ඉතාම සාර්ථක ක්‍රමය. මොකද ලිහලිය හදන්න අවශ්‍ය නැහැ. 100%ක් නිවැරදි පිටෝන්. මොකද මම අවුරුදු 15 තිස්සේ මේක කරන නිසා කියන්නේ මට කවදාකවත් කස්ටමර්ගේ ඇඳුමක් ලිහලා නැවත අඳවන්න අවශ්‍ය වුණේ නැහැ. මෙතෙක් කලකට. මොකද ඇඳව විදිහටම එම විදිහටම තියෙනවා. ඉතින් ඔයාලට මම මේ හොඳ දේවල් කියලා දෙන්නේ මොකද මම ලිහලිය කරනවා කියන්නේ ඇත්තටම එපා වෙන වැඩ. ඉතින් අපි ඒ නිසා මේක හරි ක්‍රමයෙන් ඉගෙන ගත්තත් අපිට ඇඳුම් මහණ එක එච්චර එපා වෙන වැඩක් නෙවෙයි. ඉතින් දැන් මෙන්න මේ විදියට ෆ්‍රන්ට් එකේ මම ලියාගත්ත සෙන්ටර් ෆ්‍රන්ට් කියලා මේක මම නැම්මට තියනවා. ඒ වගේම ග්‍රේන් ලයින් එක ඇඳලා තියෙනවා. ඒ වගේම මේක බෑක් එකේ මම ග්‍රේන් ලයින් එක ඇඳලා තියෙනවා. එතකොට අපි බලවාටියට සමාන්තරව තමයි මේ මේ બ્લોක් එක තියන්න ඕන. මේ ලයින් එක අඳින්න මම ඒකට. ඒ වගේම මේකත් මම නැම්මට තියන්න ඕන. සෙන්ටර් බෑක් එක මේ කියලා නැම් මේ මැද මෙන්න මේ ලයින් එක සෙන්ටර් බෑක් එක කියන්නේ පිටුපස මැද. ඉතින් මම හිතනවාට දැන් හොඳට පැහැදිලි වුණා මේ ටික හදාගන්න විදිහ. ඉතින් අපි බලමු කොහොමද මේ දෙද්ද කපා ගන්න කියලා. හොඳයි මම ඔයාලට අද අරන් තියෙන්නේ මෙන්න මේ රෙද්ද තමයි මේ බ්ලවුස් එක කපන්න. මේක මම අරන් තියෙන්නේ ෆැබ්‍රික් එක ලිනන් වලින් ලිනන් ප්‍රින්ටඩ් එක. ඒ වගේම මම මේ රෙද්ද අරන් තියෙනවා යාරයක ප්‍රමාණය. ඔයාලට මම පෙන්නන්නම් යාරෙන් තමයි මම මේ බ්ලවුස් එක කපන්න යන්නේ. එතකොට මෙන්න මේක තමයි අපේ රෙද්දේ දිග පැත්ත. ඒ කියන්නේ අපේ බලවාටිය එහෙම නැත්නම් සෙල්වේජ් එක කියන්නේ මෙන්න මේ ලයින් එක. ඒ ලයින් එක දිගේ තමයි අපි රෙද්දක හැමදාම හැම විටම ඒ කියන්නේ දිගමානෙන්නේ. ඒක වල මේ දැනගන්න ඕන ඔන්න ඔය විදිහට 36ක දිගට තමයි මම අරගෙන තියෙන්නේ. ඒ වගේම මෙන්න මේක තමයි රෙද්දේ පළල අත. ඔය විදිහට අපි රෙද්දේ පළල ගන්නවා. එතකොට පළල තියෙනවා මේක කොටස් දෙකකට දිග හැරියාම සම්පූර්ණ පළල අඟල් 60කට තියෙනවා. 60 පළල තමයි මේ ලිනන් රෙද්ද තියෙන්නේ. ඉතින් අපි බලමු දැන් මේකේ ඒ වගේම මට ස්ටිප් කෑල්ලක් අවශ්‍යයි තුනින්ම. ඒ ස්ටිප් කෑල්ලත් අපි තියාගමු. බලමු දැන් බැක් එක කොහොමද අපි මුලින්ම කපන්නේ. මම මේක කන පිට පැත්තට හරවනවා. වලට පේනවා දැන් මම මේකේ රෙදි කොටස නවල තියෙනවා මෙතනින් නමලා. මෙන්න මේ පිටපස පළුව මේකේ තිබ්බා මේ නැම්මට. නැම්ම කියන්නේ මේ අයිනින්ම අපි තියාගන්න ඕන. ඉතින් මම ඔයාලට කලින් කියලා තියලා තියෙනවා වගේම අපි මේක මෙහම වාසි තියෙන විදිය බලමු. කරවටේට අඟල් භාගයයි උරහිසට අඟල් භාගයයි ආම් හෝල් එකට අඟල් භාගයයි සයිඩ් සීම් එකට අඟල් භාගයයි ඒ වගේම හෙම් එකට අඟල් භාගයයි තියලා අපි මේකේ ඇඳ ගන්නවා. එහෙම නැත්නම් අපි මෙන්න මේ විදියට අපිට ඇඳ ගන්නත් පුළුවන්. මේ විදිහට ඇඳ ගන්නත් පුළුවන්. නැත්නම් අපිට මේකේ කිහිප තැනකින් පින්ස් ගහගෙන
තැනකින් පින්ස් ගහගෙන අඟල් භාගයක් මෙහම වාසි තියමින් කපා ගන්නත් පුළුවන්. බලන්න මේක මොනවද කරන්නේ. ඔය විදිහට කපා ගන්න පුළුවන්. ඊට පස්සේ මම කියලා තියෙනවා මේ ඩාට්ස් ලකුණු කරගන්න මෙන්න මේ වයින් අපි සිදුරු කරගන්න කියලා ඩාට් එක මුදුනේ ඔය විදිහට ඉතින් අපි එතන සලකුණක් දාගන්නවා. ඒ වගේම මෙන්න මේ කොටස් අපි ඩාට් එකේ පළල සිදුරු කරගන්නවා. අපි පළලත් ඔය විදිහට ලකුණු කරගන්නවා. ඒ වගේම මෙයටත් අපි සිදුරු කරගෙන එතනත් අපි ලකුණක් දාගන්නවා. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මේ සිදුරු කරගත්ත තැනින් මේ විදිහට පින්ස් ඇතුළට යවන්න. මේ පින් එක තියෙන තැනින් අපිට ඔය විදිහට ඩාට් එක ලකුණු කරගන්න පුළුවන්. ඒ වගේම මේ පැත්තෙන් එළියට ආපු තැනින් ඔහම ඩාට් එකේ ලකුණ දාගන්න පුළුවන්. ඒ වගේම මෙතනත් අපි ඩාට් එක ලකුණු කරගන්නවා. ඒ වගේම පිටිපස්ස පළුවේ ඕපන් එක තියෙනවා. ඔයාලට ඒක පේනවා. ඒක පුළුවන් අපිට මේ විදිහට කුඩා කොටසක් වුණාම කපලා ඉවත් කරගන්න. ඔයාලා හැබැයි මෙතන පෙන් කරගන්න එපා. මෙතනින් ඉදිරිපස පළුව ගන්නවා. ඉදිරිපස පළුව අරගෙන ওই විදිහට ඒකත් අපි නැම්මට තියනවා. ඒකත් ඔය පුළුවන් අපිට මෙන්න මේ ආකාරයට වටේට ඇඳ ගන්න. ඔය විදිහට අපි කපාගෙන ඉවර වෙලා මෙන්න මේ ඩාට් මේ අපි දාන්නේ මේ සයිඩ් සීම් එකේ ඩාට් එක විතරයි. මේ ඩාට් එක මම මහන්නේ නැහැ. ඒ නිසා මට මේ ඩාට් එක ඇඳගත්තුම ඇති. මම ඔය විදිහට ලකුණු කරගන්නවා. ඒ වගේම මෙතනින් මම ඩාට් එකේ මුදුන ලකුණු කරගන්නවා. පින් එකක් මම ඇතුල් කරනවා. මොකද අනිත් පැත්තට ලකුණු කරගන්න ඕන නිසා. ඊට පස්සේ මම මේක අයින් කරනවා. පින් එක තියෙනවා මේ පැත්තෙන් එළියට මතු වෙලා තියෙනවා පින් එක. අපි එතනින් සලකුණ දාගමු. ඒ වගේම මේ ඩාට් එකත් ලකුණු කරගෙන තියෙනවා. මේ ඩාට් එකේ මැද ලයින් එක ගාවි මම ඔය විදිහට කට් මාක් එකක් දාගන්නවා. අපි තියෙන්නේ අත කපා ගන්න. මෙතන ඔයාලට මම පෙන්නුවා රැලි තියාගන්න පොඩි කොටසක් ඉහලට ඔසවල තියෙනවා. චූටි රැලි ප්‍රමාණයක් තමයි එන්නේ. ඒ වගේ මගේ ස්කෙච් එකේ පෙන්නලා තියෙන විදිහට පොඩි ඕපන් එකක් තියෙනවා. එතකොට මේ ඕපන් එකට මම තියාගන්නේ කොහොමද කියලා බලන්න. මෙන්න මෙහෙම ස්ලීව් එක මෙතන මම නැම්මට තියන්නේ. නැම්මට ඕපන් එකක් අවශ්‍ය නැත්නම් මම මේ විදිහට නැම්මටම තියනවා. ඕපන් එකක් අවශ්‍ය නම් මම මෙතන අඟල් භාගයක මෙහොන් වාසි තියලා මේ රෙද්ද ඔහොම නවා ගන්නවා. මම නවා මේ පැත්තේ මම අඟල් භාගයක මෙහොන් වාසි තියනවා. මේ උඩ වටෙත් අපි අඟල් භාගයක මෙහොන් වාසි තියනවා. අපි මේ අතේ වාටිය එක හිම් එකටත් අපි අඟල් භාගයක මෙහොන් වාසි තියනවා. පස්සේ මම මේක පින් එකකින් රඳව ගන්න. එතකොට අපිට කපන්න පහසුයි. ඔයාලට කැමති නම් මේක වටේට මේ විදිහට ඇඳගෙන බ්ලොක් එක අයින් කරලා පුළුවන් ඔය විදිහට කපන්න. එතකොට මම මෙතන අඟල් භාගයේ මෙහොන් වාසිය ඉස්සෙලා කපනවා. ඊළඟට මම මේ අඟල් භාගය ඔය විදිහට ඇතුළට නවනවා. අඟල් භාගය ඇතුළට නවලා තමයි මෙතන අඟල් භාගය මම කපන්නේ. මෙත
मेतनी मम पड़ी खटमा के दागा इतकोट इसम पेन मेहम्म मे विधिमे मुकद मेहम्म ने हम मेक हर मेतन सेकोनी सतम यह विधि ना वाले दीयनी इलांटे वगे मैं उड़ी अंगल बागे मेहम्म आसिया तीयन अतगा मेतन ओपन तीयन अंगल बागे मेहम्म आसिया बेदीट तीयर तीयन मम्मी का नम तीय मेके दिखकट पटस दिखकट लिंकर इतकोट मम्मी कपल तीन एक अताई मम्मी कम तीय तवा कपागा दिनवा अत दिखता मगे पेक मे अत दिगे हरियाम मे विधि कुटस दिखकर वेमला तीन पेहदी ने इलाट अभी कर वाले अभी पेसी कपागे कहमद की बलम इधर पास पलवगा मेरे कुटावे अभी ओय विधिवा मे नम मेरे कुटसा नमला नम तीयगा मेकती है कपल इतनी अभी मेनला अंगल दिख प्रमाण अभी पेसी पल का अंगल दिख प्रमाण सो इतने तपे अंगल दिख ना यह मार्निंग अंगाल देखा कपड़े देने ना ये प्रमाण है तो मम मेरे दिए थे पैसे में कपाल गाता मैं इधरी पास है पैसे पीठ पास पालू आता है विधि टार गये ना नैम मटर मेके त्रेडी कोटा से नॉर्मल है एके नैम मटर दिए ला बियो विधि थे दिया गाना इन्होंने मम मेक वाटे वो विधि है तो कपना वा इलाट मेतन आट देख ओपन तीन मे ओपन अंगल देख पहालट ओपन ओपन मेतन इतनी अंगल देख पहालट अभी अभी कर पाटी मेम एंडगाटस मेतन ओपन तीन कुटा कोटस कपागा मेतन त्वेंकल पेसी में त्वेंकल महान पेल मेके इकन खर पाटी वाले अभी स्टिफ करगा मम्मी का हर वाले तीन मे कानपीट पेत मे पेत मई हों पेत मे कानपीट मे हों पीट इतकोट कानपीट पेत मगे स्टिफ के गम गाल तीयन पेत वो विधिया तीयन उन्होंने तीयन मयन बोटी कूड़ेला मेटी का हों विधिया अयन कल का यह विधि अयन कर स्टिप के इट पास मम्म मे लाइन दिखे हरी अट वेटस्ती है हरम लाइन कट कपागा पलम पिट पास पलवे ओपन का खदना इतकोट अभी एक लूप खदागा ओने मे लूप खदागा वाल मेरे उन्ना अट्ठाकूर नेवा मैं प्रति अट्टी का इट पास मोहम्मद नावला ही पोटे का दिएट लूप मागा अंगल भाग्य किट तिब मैं आसिय अंगल भाग्य तीयला कपल अयन करना इलाट अभी मेरे हों
මේ අපි අලවගත්ත ස්ටිප් අලවගත්ත කරපටිය ඔය විදිහට රෙදි හොඳ පැත්තට මේ හොඳ පැත්ත හිටින විදිහට ඔහොම තියලා අපි පින්ස් ගහගෙන මෙන්න මේකේ අඟල් භාගෙට මෙහොම මාසියට කරවට මහනවා ඒ වගේම පිටිපස්ස පැත්තද අපි පිටුපස කොටසත් මෙන්න මේ විදිහට මෙන්න මේ අපේ ඕපන් එක තියෙනවා මේ ඕපන් එක වටේ ඔය විදිහට වහගෙන යනවා අපි බලමු දැන් කොහොමද මහන්නේ කියලා මේ ආකාරයට අපි කරවටේ මහගත්තු ඒ ඇඳගෙන තියෙන ඊර දිගේ අපි මේක මහගෙන යමු මේ හදාගත්ත ලූප් එක මෙන්න මෙතනින් අපි ඇතුල් කරනවා पिटिपस ओपन निके तीन मे को कपल वेंकर कटमाक दागा खरवाटे मे पेन पेन वाला स्टिफिक पेनवा इतकोट ये पेन पुलवा कटमाक दागा सामान दूर की दागा इकाकोट सकूट इकाकोट एम विद्युत स्ट्रेट लाइन खेदन विधि कटमाक दागा इवागेम मिथन कटमाक दागा कोटस उधिट अभी अयंकर कपल अयंकर इलाट अभी मैंने मे अवट मे कटमाक दागा मैंने मेहू मस मेतन पेसी मत मे पेदर हिटी तीयन मेतन अटी अवट महान पिट पसपाल मेन तीयट अपट इट मत लूप मेतन अपट बटन का संबंध पुल इन मम्मी पिटपास पलवे डाट्स महानी बला मम्मी लखन कॉइंट मे मेद अंगल बागे बागे हम एक नमागे मे अवसान लखन कन तो अभी लखन क डाटिक महानतन अवसान खिटीन बेहे मिद्रि पस पलुआ तपिगा एक मम साइड डाटिक मिद्रा විදියට මුහුණට මුහුණ තියෙන විදියට හොම තියලා මෙන්න මේ ෂෝල්ඩර් දෙක එකට දිග ඇරලා මේ එළිය පැත්තට දිග ඇරලා මේ ෂෝල්ඩර් එක මෙහෙම තියනවා තියලා ඔය දෙක මෙතනින් අගල් භාගයක් හිටින්න මෙහෙම කෙලින්ම අපි ෂෝල්ඩර් එක ඇටච් කරනවා ඔය විදියට මහන්තුමන
अधिक संबंध अत संबंध करता ओलोकर ओलोकर ओलोकेट पुलवा मेतन हिमीट मेशीन संबंध कर याटीन अंगलक प्रमाणे मम अंगल भागे मेहमुआसी महागण पेर हम अत अंगल अंगल मेतरी महालती मेविद्य प्रमाण ओपन विलावा इत पास मम मेक मेविद्य हट ना मेक ओपन अतना मटपुला मेके हेम अंगल बागेट नवला अनिवार्य अटैच करना कोटम बल दिखा और वैसे मुदन हरिये मेथन आप त्याग दिगे उड़पेन प्रमाण मुड़ी महागान पटेट रोमट हूमलासट महगण अंगल काल महगण अंगल भाग्य में कंप्लीट इवे मम्मी सह मट के लिए अंगल भाग्य कट नवल हेमिक महगान पड़वा
इलाकट मगे दें ब्लौज के वैडी वर मट पुला मेन मेत मे विद लसन बटन कल मे विद लसन डोपे दिखा मे विद लसन ब्लौज महदान पुलवा इतनी मम्म वाले हेम बीट मेनवा मेक मम्म वाले व्यापार सैंडिया करगा मम्मी उदरा वाल मेक प्रतिफल अनिवार्य वाल हेमेट मे वगे लसन रेदी मे वगे सिंपल डिजाइन महान मुगत गुड़ाकाय कैमी मे वगे सिंपल डिजाइन रेट इक हरिडीस अंडल अनिवार्य मे विद लसन ब्लौज महान मुंत वेल कदागा गिदरदा वाले मे सैंडिया पुड़ो इति बला मेरे दिखेट मठ आलसी तिहतर वगे प्रमाण अगे थिंक वाल दट मेक मड़े की वेलंद पोल की मे ब्लौज गाँट मोन तर मदलाकान वाले मेके गुड़ा लाभ तीन साधारण वेलदाकरण पुलवाम इत मगे बला पुटत्म इत मूड़ा दीवाल वाली तब तेलवा प्लस ब्लौज महल विधेयट अभी हेड बल मेक एंतो मन विधेयन के सीर दिनाटी बहुमत भी उत्साहित ब्लौक मसाला मम वाला मिनी गारे के इवे ब्लॉकनेटे इवे कपड़े बहुमत मसाने करना विशाल कल गतवा मम्मी पुलवंत उत्साह वाले सीमा वक्त वाले दिन मुखद मंगदा कपासी कल गत करते सुदर्शन सॉइन सीर दिन आठ सुपदा सा।